සමෘද්ධි සහනාධාර ලැබිය යුතු සැලකිය යුතු සංඛ්‍යාවක් සමාජය තුළ ඉන්නවා. ඒ අයට ඒ සමෘද්ධිය හෝ නැත්නම් ඒ සුබ සාධන ප්‍රතිලාභ ලබා ගැනීමේ ඇති ඉඩහසර ඇවිල්ලා තියෙනවා කිසියම් මො හේතුවකට. සමෘද්ධි වැඩිහිටි පුද්ගල ආබාධිත පුද්ගල සහ වග්වඩ රෝගී කියන ජීවනාධාරල වගේ වැටසටහන් යටතේ ප්‍රතිලාභ ලබන අයත් එක්කම මේ වර්තමාන අර්බුදයේ බලපෑමට ලක්ව ප්‍රතිලාභ අපේක්ෂාවෙන් පොරොත්තු ලේඛනවල ඉන්න කොටසකුත් ඉන්නවා. ඒ සියලුම සංඛ්‍යාවන් අපි හිතන සාමාන්‍ය මිලියන 3.9ක් වගේ පෞල් සංඛ්‍යාවක් වෙයි කියලා. ඒ සඳහා දැනටමත් සුබ සාධක ප්‍රතිලාභ මණ්ඩලය මගින් පුවත්පත් දැන්වීමක් නිකුත් කරලා තියෙනවා. නමුත් එතනින් එහාට තාක්ෂණික වශයෙන් ඉතා හොඳින් විධිමත්ව සකස් කරන ලද ක්‍රමවේදයක් හරහා මේ දත්ත ලබා ගැනීමේ ක්‍රියාවලියක් අපි දැන් ආරම්භ කරලා තියෙනවා.